කොහොමද? සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අදත් ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඉතින් අදත් අපි අරගෙන ආවා ඉතා වටිනා රැකියා අවස්ථාවක් පිළිබඳව. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනින්ම වීඩියෝ එකට යන් මේ පිළිබඳ තොරතුරු දැනගන්න. ඉතින් ඔයාලා දන්නවා දම්රෝ ආයතනය කියන්නේ ලංකාවේ ව්‍යාප්ත වෙලා තියෙන ඉතාමත් ඉහළ පෙළේ ආයතනයක්. ඉතින් මේ දම්රෝ ආයතනයේ ශාඛා කිහිපයකට ඇකවුන්ට්ස් ක්ලාක් කියන තනතුර සඳහා තමයි මේගොල්ලෝ මේ දවස්වල කට්ටිය බඳවා ගන්නේ. කොල්ලුපිටිය, නිට්ටඹුව, මීරිගම, දඹදෙණිය, රුවන්වැල්ල, හන්වැල්ල සහ පුස්සැල්ලාව කියන ශාඛාවලට තමයි මේ ඇකවුන්ට්ස් ක්ලාක් කියන වේකන්සි පවතින්නේ. ඉතින් අපි බලමු ඔයාලට මේ සඳහා අයදුම් කරන්න අවශ්‍ය සුදුසුකම් සහ අවශ්‍යතා මොනවාද කියලා. අපොස උසස් පෙළ විභාගය කොමර්ස් කියන විෂය ධාරාවෙන් හදාරා සමත් වී තිබීම. ඒ වගේම AAT හෝ ඊට සමාන මොනවා හරි ඇකවුන්ටන්සි සුදුසුකමක් ඕගොල්ලන්ට තියෙන්න ඕන. ඒ වගේම ඕගොල්ලන්ගේ ස්ථිර පදිංචිය ඔයගොල්ලෝ වැඩ කරන්න බලාපොරොත්තු වෙන ශාඛාවෙන් කිලෝමීටර් 25ක් ඇතුළත තියෙන්න ඕන. ඒ වගේම මේ සඳහා අයදුම් කරන්න පුළුවන් අවුරුදු 26ට අඩු පිරිමි ළමුන්ට පමණයි. ඒ වගේම මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා ඇකවුන්ටින් වල හෝ ඔඩිටින් වල ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒක මේකෙදි ඔයගොල්ලන්ට ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා කියලා. ඒ වගේම මෙතන මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මුලින්ම ඔයගොල්ලෝ ට්‍රේනින් පීරියඩ් එකකට තමයි බඳවා ගන්නේ කියලා. මේ ට්‍රේනින් පීරියඩ් එක ඇතුළත මාසෙකට 45,000කට වැඩි වැටුපක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් කියලත් මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ සඳහා ඔයගොල්ලන්ට අයදුම් කරන්න ඕනි අවශ්‍ය අයදුම් පතේ ලින්ක් එක මම මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒකට ගිහිල්ලා ඒ අයදුම් පත ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ සඳහා අයදුම් කරන්න තියෙන අවසාන දිනය තමයි 2025 අප්‍රේල් 3 වෙනිදා. ඉතින් ඔයාලත් මේ දම්රෝ ආයතනයේ සේවය කරන්න කැමති මේ කියපු ශාඛාවලට කිට්ටුව ඉන්නවා නම් ඔයාලටත් පුළුවන් මේ සඳහා අයදුම් කරන්න. එහෙනම් ඉක්මනින් ඔයගොල්ලන්ගේ අයදුම් පතත් මේ සඳහා යොමු කරන්න. ඉතින් තවත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් අපි ඔයගොල්ලෝ ඉක්මනින්ම හම්බ වෙන්න. ඉතින් අපේ channel එක subscribe කරලා like කරලා තියාගන්න අමතක කරන්නත් එපා.